හොඳයි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් thumbnail එකේ දාලා තිබ්බා වගේම අදත් මම ඔයාලට නම් ඇවිල්ලා තින්නේ අපිට හොඳ මුදලක් උපයා ගන්න පුළුවන් හොඳ අවස්ථාවක් පිළිබඳව ඔයාලව දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් යාළුවනේ ඔයාලා මේකත් මිස් කරගන්න එපා. අනිවාර්යයෙන්ම මේ අද මම කියන විදිහට මේකත් කම්ප්ලීට් කරගන්න. මොකද මේකෙදී අපිට කිසිම මුදලක් වැය වෙන්නේ මේ කියන මුදල් ප්‍රමාණය ලබා ගන්න. හරිද? ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ සුපර් එක්ස්චේන්ජ් එකෙන් අපිට ලබා දෙන ෆ්‍රී ලබා දෙන ඩොලර් 5ක මුදල ලබා ගන්න කොහොමද කියන කාරණය ගැන තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඔයාලට මේකේ රිෆරල් කරන්න පුළුවන් නම් ඔයාලට ඔයාගේ යාළුවා මේකට එකතු කරන්න මේ හැකියාව තියෙනවා නම් එක යාළුවෙක් කෙනෙක් ඩොලර් 2ක මුදලක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ විදි ඩොලර් එකේ ආගේ රුපියල් 300ක් විතර වෙනවා. එතකොට ඔයා මේකේ රෙජිස්ටර් වෙනවට බෝනස් එක විදියට ඩොලර් 5ක් කියන රුපියල් 1500ක වගේ මුදලක් ලැබෙනවා. ඒ වගේම එක රෙෆරල් කෙනෙක්ට ඩොලර් 2ක් කියන්නේ සාමාන්‍ය රුපියල් 600ක වගේ මුදලක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට යාළුවෝ ගොඩක් එකතු කිරීමේ හැකියාව තියෙනවා නම් ලොකු මුදලකට යාමේ හැකියාව තියෙනවා. රයිට්. එහෙනම් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න කොහොමද අපි මේ රෙජිස්ටර් බෝනස් එක ලබා ගන්න නිසා මේකෙදි විත්ඩ්‍රෝවල් ගන්න කොහොමද කියන කාරණා ගැන මේ වීඩියෝ තුලින් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි මේකදී ඔයා මුලින්ම කරන්න ඕනේ මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ෆස්ට් කමෙන්ට් එකේ දාලා තිනවා ලින්ක් එකක්. මේ ලින්ක් එකකින් ක්ලික් කරලා ඔයා මෙතනට එන්න ඕනේ. හරිද? මෙතනට ආවට පස්සේ ඔයාලට මෙතනදී ඔයාගේ ඊමේල් එක හරි එහෙම නැත්නම් මොබයිල් නම්බර් එක හරි දීලා ඔයාලට පුළුවන් මේකෙදී මේකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් මේකෙදී සිම්පල් දෙයක් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතනින් දාන්න. ඊට පස්සේ ඔයාගේ කැමති පාස්වර්ඩ් එක මෙතන දාලා ඊට පස්සේ I have read and agree to කියන මෙතන උඩ ටික් එක උඩ ක්ලික් එකක් දීලා මේකේ රෙජිස්ටර් වෙන්න. රයිට් ඊට පස්සේ ඔයා මෙතන රෙජිස්ටර් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට එයි මෙන්න මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. හරිද? මේකෙදි ඔයාට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න අපේ කන්ට්‍රි එකට දීලා තියෙන්නේ නැහැ. ඊට නැහැ. ඉතින් මේකේ APK එක ඩවුන්ලෝඩ් කරගෙන ඒක ඔයා ඉන්ස්ටෝල් කරගන්න. හරිද? එතකොට ඒක ඒ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයා ඇප් එක ඕපන් කරන්න. ඇප් එක ඕපන් කරගෙන ඔයා කලින් දුන්න ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක සහ පාස්වර්ඩ් එක දීලා මේකට ලොග් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ඕනම කෙනෙක්ට තේරෙනවා. ටක් ගාලා කරගන්න පුළුවන් දෙයක්. ඊට කලින් ඔයාගේ ඔයා කලින් දුන්න ඊමේල් ඇඩ්‍රස් එකට වෙරිෆිකේෂන් එකක් එයි. හරිද? ඒ වෙරිෆිකේෂන් එක ඔයා කම්ප්ලීට් කරගන්න. ඒ කියන්නේ ඔයාට ඊමේල් එකේ වෙරිෆයි කරන්න කියලා ඒක ගිහලා වෙරිෆයි කරන්න විතරයි තියෙන්නේ. රයිට්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා දුන්න ඊමේල් එක සහ පාස්වර්ඩ් එක දීලා මේකට ලොග් වීමේ හැකියාව තියෙනවා. හරිද? එතකොට මේකෙදි තියෙන විශේෂත්වය තමයි අපිට මේකෙදි KYC කරන්න කිසිම දෙයක් කරන්න නැහැ. අර මං කලින් කිව්ව විදිහට ඔයාගේ ඊමේල් එකයි දුන්නා, පාස්වර්ඩ් එක දුන්නා. ඊට පස්සේ ඊමේල් එකට ඔයාගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් ඊමේල් එකේ ඒක වෙරිෆයි කරගත්තා. මෙතනට ඇවිල්ලා ඔයා කලින් දුන්න ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා ලොග් වෙන්න විතරයි තියෙන්නේ. හරිද? රයිට්. ඊට පස්සේ අපි ගියොත් එහෙම මෙන්න මෙතන මේ තියෙන අපේ ප්‍රොෆයිල් අයිකන් එක තියෙන්නේ. මෙතනට ගිහිල්ලා ක්ලික් එකක් දීලා මෙන්න මෙතන මේ සිකියුරිටි කියන එක ගියොත් එහෙම දැන් ඔයා ඊමේල් එක දීලා රෙජිස්ටර් වුණා නම් මෙතන මේ ඊමේල් ඔතෙන්ටිකේට් කියන එක උඩ මේ විදිහට කොළ පාටින් ටික් එක වැටලා තියෙයි. හරිද? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ SMS ඔතෙන්ටිකේට් එකයි Google ඔතෙන්ටිකේට් එක කියන දෙකමත් ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා මේ දෙකත් කම්ප්ලීට් කරලා තියාගන්න කියලා. මොකද දැන් අපි දැන් මේකෙදී අපිට විත්ඩ්‍රෝ එක ලැබෙන්නේ අප්‍රේල් 30 වගේනේ. දැන් තාම අද අප්‍රේල් 15 වෙනිදා දැන් ඔයාලට හදිස්සි හරි මේකට ලොග් අපි දිගටම මේක ලොග් වැඩ කර ඉන්නේ නැහනේ. අපි ආයි විත්ඩ්‍රෝවල් එක ගන්න දවසට මේකට එන්නේ. එතකොට ගොඩක් වෙලාවට මේකෙදී මේ SMS ඔතෙන්ටිකේට් එකයි Google ඔතෙන්ටිකේට් එක කරලා තියාගත්තා නම් අපිට මේක ලොග් වෙන්න ලේසි. එහෙම නැත්නම් මෙයාලා සමහර කාලට මේ KYC එක ඉල්ලන්න ඉඩ තියෙනවා. මේක මං කියන්නේ එහෙම වෙන්නේ නැහැ. සමහරක් වෙලාවට එන්න පුළුවන්. මොකද KuCoin exchange එකේ මට ඒක වුණා. ඒකයි මම ඔයාලට මේ කියෙව්වේ. මේ දෙකත් පුළුවන් නම් කරලා තියාගන්න. මේක අත්‍යවශ්‍ය නැහැ. නමුත් ඒක කරලා තියාගන්න පුළුවන් නම් හොඳයි. රයිට්. හරි. ඊට පස්සේ අපි බැංකුවට බැක් වුණොත් එහෙම මේකෙදි ඔයාලට පේනවා මෙන්න මේ උඩ තියෙනවා exclusive giveaway register and get airdrops කියලා අප්‍රේල් 1 වෙනිදා අප්‍රේල් 30 වෙනිදා කියන ගන් දාලා තිනවා. අපි මේක උඩ ක්ලික් එකක් දෙමු. මෙතනදී අපිට මේකේ සියලුම විස්තර දැනගන්න පුළුවන්. හොඳයි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් new user
who register on superxx.com during the promotional event can get 5 ET airdrop reward කියලා දාලා තිනවා. එතකොට මෙතනදී 1 ET එකක් එක USDT එකකට සමාන වෙනවා. හරිද? එතකොට ඒක USDT එකක් කියන්නේ ලංකාවේ මුදලෙන් දැන් 350 360ක් විතර වෙනවා. එතකොට අපිට ලොකු මුදලක් ලබා ගන්න පුළුවන් right එතකොට මේකෙදි දාලා තියෙන note කියලා the airdrop reward will not stop and event rewards will be issued within 3 working days after the event ends හරිද ඒ කියන්නේ ඔයා දැන් මේක event එක end වෙන්නේ අප්‍රේල් 30 නේ ඊට පස්සේ දවස් 3කට පස්සේ අපිට මේකෙදි token ටික issue වෙනවා කියලා මෙයාලා දාලා තිනවා all participating users abide by the superx terms and services එහෙම විස්තර ටිකක් දාලා තිනවා. ඉතින් ඔයාලට මේක කියව ගන්න පුළුවන්. හරිද? right. එතකොට මේකේ තවත් දෙයක් කියන්න ඕනේ ඒ තමයි හොඳයි මේකෙදි අපි මෙතන පල්ලයට ඇවිල්ලා මෙතන wallet එක තියෙන්නේ. wallet එකට ඇවිල්ලා ඊට පස්සේ මෙතනින් අපි search කරොත් එහෙම දැන් මෙතන පේනවා already USDT ET ඔක්කොම තියෙනවනේ. මෙතන search කරොත් අපි flag network එක ඔයාලට මෙතන පේනවා ඇති flag network එක තියෙනවා. හරිද? ඒ කියන්නේ flag token එක ආපු ගමම්ම වගේ මේ ඉස්සල්ලාම මාකට් එකට ආවේ මෙන්න මේ super exchange එකකින්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැනටමත් මේක මාකට් එකේ තියෙනවා flag token එක. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් airdrop වීඩියෝ එකක් කරන් ආවා මෙන්න මේ flag network එක ගැන. ඉතින් මේකේ මේ airdrop එකේ තාම අපිට දැන් මේ airdrop එක ඉවර වෙලා තියෙන්නේ. නමුත් අපි මේකේ flag token එකතු කරගත්ත කට්ටියට තාම airdrop එකේදී මේ token එක ලබා ගැනීමේ හැකියාව ලැබුණ නැහැ. ඉතින් මෙයාලා අපිට මේක දෙනවා කියලා තිබ්බේ අප්‍රේල් 9 වෙනිදා කියලා කිව්වා. ඊට පස්සේ දැන් ඒක තාම ලැබිලා නැහැ. නමුත් මේකෙදී pre sale එකෙන් buy කරපු කට්ටියට flag token එක ලැබිලා තියෙනවා. හරිද? ඉතින් ඒ කට්ටියට 150ක ප්‍රමාණයක් unlock වෙලා තියෙනවා එයාලගේ coin ප්‍රමාණයෙන්. ඉතින් pre sale එකකින් ගත්ත කට්ටියට ඉතින් එයාලට ට්‍රේඩ් කරන්න ඕනම දෙයක් ඉතින් super exchange එකකින් එතකොට හැකියාව තියෙනවා. ඉතින් අපිටත් මේ airdrop එකකින් ලැබෙන මුදල් ප්‍රමාණය ළඟදිම ලැබෙයි කියලා අපි විශ්වාසයෙන් ඉන්නවා. ඉතින් බලමු මේකෙත් airdrop එක අපිට ලැබිච්ච හැටිම මම අනිවාර්යයෙන්ම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. හොඳයි. එතකොට ඔයාලට මම කලින් කිව්ව මතක ඇති මේකෙදී අපිට රිෆරල් කරනවටත් අපිට එක්කෙනෙක්ට ඩොලර් 2 මුදල් ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා කියලා. එතකොට අපි රිෆරල් ලින්ක් එක ගන්නෙ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ රීබේට් කියලා තියෙන්නේ. මේක උඩ ක්ලික් එකක් දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහාට ආවොත් එහෙම ඔයාගේ රිෆරල් ලින්ක් එක මෙන්න මේ තියෙන්නේ. මේ ලින්ක් එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරලා එතනොත් යම්කිසි මුදලක් උපයා ගැනීමේ හැකියාව තියෙනවා. right? ඊට අමතරව ඔයාලට පුළුවන් ඕනනම් මෙන්න මේ උඩ ඔයාලට පේන ඇති අපේ ප්‍රොෆයිල් අයිකන් එකේ තියෙන මෙතන උඩ ක්ලික් එකක් දීලා මෙතනින් පල්ලෙහාට ආවා මෙතනක් තියෙනවා රීබේට් කියලා. මෙතනිනුත් ඔයාලට වගේ ලින්ක් එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. right ඊට පස්සේ ඔයාලට අර මම කලින් කිව්වා මතක ඇති මෙන්න මේ security කියන එකට ගියොත් එම්ම අපි දැන් email authenticator එක කරා නම් අඩුමතරම මේ දෙකෙන් එකක්වත් අනිවාර්යෙන් මෙන්න මේ SMS authenticator එක නම් on කරලා තියාගන්න Google authenticator කෙසේ වෙතත් මේක අනිවාර්යයෙන්ම කරලා තියාගන්න. දැන් මේක උඩ ක්ලික් කරොත් එහෙම මෙතනදී ඔයාලට ඔයාගේ phone number එක දෙන්න කියනවා. phone number එක දුන්නාට පස්සේ එතනින් එයාලා එවනවා SMS code එක. ඒ code එක type කරන්න විතරයි තියෙන්නේ. එතකොට මෙන්න මේ SMS authenticator එකත් on වෙනවා. right ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් මට ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් මේ airdrop එකත් අනිවාර්යයෙන්ම complete කරගන්න miss කරගන්න එපා. මොකද මේක අපි හැමෝටම ලැබෙන එකක් හින්දා ඉතින් පුළුවන් තරම් යාළුවන්ට කියලා මේක referral උත් හදාගන්න. මේක fake referral හදන්න පුළුවන් නම් ඒක ගැනත් මම තව වීඩියෝ එකක් කරන් එන්නම්. මොකද මේක අපිට fake referral ටිකක් ගහගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලගේ ගෙදර තියෙනවා නම් තව phones තියෙනවා නම් laptops තියෙනවා නම් ඉතින් ඒ වගේ fake referral හදාගන්න. මොකද airdrop මේ exchange site එකක් හින්දා අනිවාර්යයෙන්ම අපිට මේකෙදි මේ මුදල ලබා ගැනීමේ හැකියාව තියෙනවා. right ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, share කරන්න. මොනවා ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලේ comment section එකේ දාන්න මම අනිවාර්යෙන් reply කරනවා. ඉතින් දිගට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අද මම ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.